දැන් වලින් ගෙඩි පෙන්නවා. මෙන්න හොඳ බනිස් ගෙඩියක්. මේක ඇවිල්ලා කොහෙද මචං රඹුප් පිටියේද? බලන්තොටට එන චූම්පාං වෑන් එකේ බනිස් ගෙඩිය. ඔන්න අපි දැන් මැදින් කපනවා කීල්ස් බන් එක. අන්න කීල්ස් බන් එකේ තත්ත්වේ දෙපැත්තේ කීල්ස් සොසේජස් එකේ කෑලි දෙකක් තියෙනවා. ආ කෝ එතකොට මේකේ මැද බල්ලෝ කාලා. ඔන්න තත්ත්වේ රටේ. මේව හැමෝටම දැනගන්න දාන්න ඕනේ. රඹු පිටිය බලන්තොට නාවල පිටි ඉඳන් එන චූම්පාං වෑන් එකේ බනිස් ගෙඩියේ මැද කීල්ස් එක නැහැ. සොසේජස් කරලේ භාගයක් අඩුයි. රුපියල් 50ක් වෙනවා හැබැයි. ඕ 50නම් පැත්තක දාන්නකෝ. මේ වගේ ජරා වැඩ කරන්න හොඳ නැහැ නේද මේ වගේ මිනිස්සු අසරණ වෙච්ච වෙලාවට ඈ